මේ උතුම් වූ නවම්පුර පසළොස්වක් පුන් පොහෝ දිනදී කටයුතු කරන්නේ කාලෙකින් ලබාගත් මිනිසත් භවයට අර්ථයක් ගෙන දීම සඳහා මේ අපේ ස්වාධීන රූපවාහිනිය මගින් සජීවී ධර්ම ශ්‍රවණය කිරීමට මුළු ලෝකයටම දැන් ඉඩ සලස්සනවා. ගෙදර ඉඳන් බණ අහන අපේ පින්වතුනුත්, මේ විහාරස්ථානයේ බණ අහන පින්වතුනුත් හරි වාසනාවන්තයි. මම හිතනවා පින්වතුනි, නවම් පොහොය දිනේ දේශනාවක් කරන්න ලැබීමට මමත් භාග්‍යවන්තයි. සම්බුද්ධ ශාසනයේ අසංඛේය වූ කල්ප ලක්ෂයක් පෙරම් පුරලා බලාගෙන ඉඳලා මේ අසංඛේය වූ කල්ප ලක්ෂයක් කියන්නේ කල්ප ගානක් පතලා ප්‍රාර්ථනා කරලා ඒ වෙනුවෙන් අප්‍රමාණ කැපකිරීමක් කරලා සම්බුද්ධ ශාසනයේ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා විදිහට තනතුරු ලැබපු සම්බුද්ධ ශාසනයේ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා විදිහට තනතුරු පිරිනමපු මේ විශිෂ්ට දවසක් තමයි මේ උතුම් වූ නවම්පුර පසළොස්වක් පුන් පොහෝ දිනය. සරියුත් මහරහතන් වහන්සේ, මුගලන් මහරහතන් වහන්සේ වෙනදනි මේ කල්ප ගානක් පුරාවට සංසාරේ පතාගෙන ප්‍රාර්ථනා කරගෙන ආපු මේ ගමනේ අවසාන ප්‍රතිඵලය භුක්ති විඳපු දවස. ඒ මහා ප්‍රඥාවන්ත උත්තමයෙක් ගැන කතා කරන්න තියෙන දවස. අපි සියලු දෙනාම ප්‍රාර්ථනා කරමු මේ පොහොය වැදගත් වෙන්නේ පාරමිතාවක් සමෘද්ධිමත් වෙච්ච පොහොයක්. කල්ප ගානක බලාපොරොත්තුවක් මල්පල ගැන්වුණු පොහොයක්. ස්වාධීන රූපවාහිනිය මගින් ලෝකෙටම බණ අහන්න සලස්වන මේ පොහොය දවසේ නිවන් දකින්න යන ගමනේ ආරම්භය වේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. කොතන හරි ආරම්භයක් තියෙන්න එපැයි. බෞද්ධයාගේ අවසාන පරමාර්ථය අපි කවුරුත් මේ ඔට්ටු වෙන්නේ නිවන් දකින්නනේ. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්චතු. ඔය ඔහොම කියන්නේ ඇයි? නිවන් දකින්න. මේක කටක් කරලා කියාගන්න පුළුවන් හරි ආත්මය මොකක්ද? මම බල්ලොන්ට බලල්ලොන්ට කිව්ව හැකිද? හිතන්න පුළුවන්ද? පතන්න පුළුවන්ද? මේක කරන්න පුළුවන් මිනිස්සුන්ට විතරයි. මේ ගමන පටන් ගන්න පුළුවන් මිනිස්සුන්ට විතරයි. ඒ නිසා වෙන කිසි කෙනෙක් මේකට ආදර්ශයට ගන්න ඕනේ නෑ. ඒ මහා උත්තමයන් වහන්සේලා දෙනම ප්‍රමාණවත්. සරියුත් මහරහතන් වහන්සේ, මුගලන් මහරහතන් වහන්සේ. මේ ගමන පටන් ගන්න නම් දැන් අපිට ගන්න තියෙනවා මූලික එක කරුණ. කෝලිත උපතිස්ස පරිබ්‍රාජකයෝනේ. දෙන්නගේ ගමනට මූලික වුණේ ඉස්සරලා මොකද්ද? කල්‍යාණ මිත්‍රත්වය. හොඳ යාළුවෙක් හොයාගන්න ඕනේ. මොකක් කරන්නද? මේ නිවන් දකිනවා තියා මම දැකලා තියෙනවා. මං හිතනවා මං මේ කිව්වට වැරද්දක් නෑ කියලා. ඔය පන්සිල් ගන්න හිට ගන්නවනේ. පුටු අරගෙන යනවනේ පස්සෙන් ඇවිල්ලා. මේ ඉතින් මටනේ පේන්නේ සේරම. මගේ දෑහැට දැකපුවම මං මේ කියන්නේ. ටක් ගාලා පුටුව ගන්නවා. අය මොන නිවන්ද පින්නතුනේ? අපූර්වට වැඳගෙන පන්සිලුත් ගන්නවනේ කරලා. ඕන් ඔය බෞද්ධකම නවත්තන්න ඕනේ. මං කියන්නේ අර උප්පැන්නෙන් සංකේතවත් කරන බෞද්ධකම. අපි තුල තියෙන්න ඕනේ. අපේ ආකල්පවල ඉඳන් වෙනස් වෙන්න. මං කියන්නේ ඉතින් මේක පටන් ගමු කියලා. අපේ සාම්ප්‍රදායික කටයුතු ටික අපි කරන්න ඕන, අපේ සංස්කෘතිය රකින්න ඕනේ. අපේ පැවැත්ම තියෙන්නේ කරුණු කාරණා මත මේ ශ්‍රී ලංකාවේ සමාජ දේහය සංස්ථාව තුළ. නමුත් අපේ හිත්වල හොඳ ශිෂ්ටත්වයක් තියෙන්න ඕනේ. අපිට පුරුද්දක් ඇති කරගන්න ඕනේ. අර මහ දෙයක් නෙමෙයි. පුළුවන් නම් මේ පොයේ ඉඳන් පටන් ගන්නකො අර මේ දේ මට වුණොත් කියලා හිතන්න බං. අනෙකාගේ අපහසුතාවයවත් තේරුම් ගන්න බැරි කොට කොහෙ පාරමිතා පුරන්නද? අනෙකාගේ වේදනාව තේරුම් ගන්න බැරි කොට අනෙකා ලැජ්ජාවට පත්වීම තේරුම් ගන්න බැරි කොට හොඳට මතක තියාගන්න. අනෙකාගේ දුක තේරුම් ගන්න පුළුවන් මනුස්සයෙක් වෙන්න. අනෙකාගේ වේදනාව අඳුරන කෙනෙක් වෙන්න. අනෙකාගේ කඳුළ, අනෙකාගේ බඩගින්න, අනෙකාගේ අපහසුතාවය අත්තානං උපමං කତ୍වා තමන් උපමා කරගෙන හිතන්න පුරුදු වෙන්න. මෙහෙම හිතන්නත් හොඳ කල්‍යාණ මිත්‍රත්වයක් තියෙන්න ඕනේ. කෝලිත උපතිස්ස පරිබ්‍රාජකයන්ට ඒ බොහෝ පිරිවැජියන් ගුරුවරුන් ගාවට ගිහිල්ලා අවසානයේ උපතිස්ස පරිබ්‍රාජක තෙමේට අස්සජි මහරහතන් වහන්සේගේ හමුවීම තෙක් සතර පද ගාථා අවසානයට පෙරම සෝවාන් වෙන්න පුළුවන් මට්ටමට අර අපිටත් එහෙම තියෙන්න ඕනේ. සංසාරේ ඒ වෙනුවෙන් පෙරුම් පුරාගෙන ආපු හොඳ යාළුවෙක් ඉන්න ඕනේ. අස්සජි මහරහතන් වහන්සේගෙන් ධර්මය ඇසූ සැනින් එහි බික්ඛු පැවිදි උපසම්පදාව ලබනෝ. ධර්මය ඇසූ සැනින් කාවද මතක් වුණේ? තමන්ගේ අනෙක් මාර්ගෙ ගිය ගියපු යාළුවා. එයාට මේ හරි දේ උගන්වන්න ඕනේ, හරි පාර පෙන්වන්න ඕනේ. මිථ්‍යාවෙන් ගලව ගන්න ඕනේ. තෙරුවන් කෙරෙහි සිත පහදවන්න ඕනේ. ධර්මයේ මෙයයි යථාර්ථය මෙයයි කියන එක අවබෝධ කරවන්න ඕනේ. දැන් ඔයත් ඔහොම හදවතට තට්ටුවක් දාලා බලන්න. මට එහෙම යාළුවෙක් ඉන්නවද කියලා.. සිතත් කයත් වචනයත් පෙරටු කොටගෙන මුල් කරගෙන හිතට ඇති වෙන මොකක් හරි සිතුවිල්ලකට පොඩි හෝ වේවා ඒ වැරදි සහගත සිතුවිල්ලට මගේ යාළුවා උත්තේජනයක් සපයනවද මානසිකව හෝ අල්ලසක් දෙනවද? කවුද ඉන්නේ අර අපිට ඉන්න ඕන කන්තකලා වගේ යාළුවෝ. අපිට ඉන්න ඕනේ. තිරිසන් සතා වුණත් කල්ප ගානක් සංසාරේ පෙරම් පුරාගෙන ඇවිල්ලා අර දන්නව නේද අර අභිනිෂ්ක්‍රමණය කරනකොට සිද්ධාර්ථ බෝධිසත්වයන්ට වෙන ලක්ෂ කීයක් අශ්වයෝ ඉන්නද මාලිගාවේ? එකක් ඇයි තුනක් නේ මාලිගා. චන්නට කියනව නේද සූදානම් කරගන්න කියලා. මොන අශ්වයාද? කන්තක සූදානම් කරන්න. මොකද ඒ කන්තකම? කන්තක තමයි සංසාරේ ආවේ. කන්තක යශෝධරා අගසව් දෙනම ආනන්ද මහරහතන් වහන්සේ ඔය ජාතක දේශනාවල එහෙම කියනව නේද අවසානයේට. මහණෙනි මම බුදුහාමුදුරුවෝ කියනවනේ මම අහවලා එවකට කන්තක අහවලා සැරියුත් අහවලා මුගලන් මෙහෙමයි කියලා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. මේ කල්ප ගානක් සංසාරේ අත් අල්ලගෙන ආපු ගමනක් කල්යාණ මිත්‍රත්වයක ප්‍රතිඵල සමෘද්ධිමත් වෙච්ච දවසක් තමයි ඒ. අපිටත් ඉන්න ඕනේ. මං නම් කියන්නේ කන්තකලා වගේ යාළුවෝ ඉන්න ඕනේ. අපිටත් ඉන්න ඕනේ මේ සංසාරෙන් අපිව එතර කරවන්න අරගෙන යන්න පුළුවන් යාළුවෝ. එකටම හරි ගස්ස ගන්න කල්යාණ මිත්‍රත්වය. මහා මංගල සූත්‍ර දේශනාවෙත් බුදුහාමුදුරුවෝ මං කියන්නේ මේ කෝලිත උපතිස්ස පරිබ්‍රාජකයන්ගේ කල්යාණ මිත්‍රත්වයේ ප්‍රතිඵල දෙන්නම මේ ගිහිගේ අර්ථයක් නැති භාවය දැකලා මං මේ කියන්නේ දැන් මේ දෙන්නෙක් එක්ක අහුවෙලා ගිහලා මහණ වෙන්න කියලා එහෙම නෙමෙයි හොඳේ. මේ මොකක හරි කමක් නෑ. ජීවිතේ සීල සම්පන්න භාවය සකස් කරගන්න පුළුවන් තැනට කටයුතු කරන යාළුවෙක් ඉන්න ඕනේ. ඒකයි මං අර මුලින්ම දේශනා කරේ. දැන් ඔය ඇත්තෝ අහන්න පුළුවන් ඔය මට මේක කියලත් තියෙනවා මේ මහාමුදුරුවනේ අපි හිතන විදිහේ මිනිස්සු සමාජේ නෑ කියලා කියනවනේ. ඔය ඉතින් අපි හිතන විදිහේ මිනිස්සු හදාගත්ත හැකිද අපිට? අපි හිතන විදිහට අපි ජීවත් වුණා නම් එච්චරයි. අපි හිතන විදිහට අනුන් හදන්න ඕනේද? හොඳ මිනිස්සු කල්යාණ මිත්‍රයෝ. එළියෙන්ද හොයන්න ඕන අපෙන්ද හදාගන්න ඕනේ. ඔය වෙනදුනේ අපි බලන්නෙම අර අපිට ලැබෙන දේ දිහාද අපි දෙන දේ දිහාද? අපිට දෙන දේ මතක නෑනේ. අපේ ඔළුවේ තියෙන්නේ මොකක්ද? අපිට ලැබෙන දේ. අපි බලන්නේ ලැබෙන දේ දිගපළල. අපි බලන්නේ ලැබෙන දේ තියෙන දුක සැප. අපි හිතමුකෝ දැන් මොකක් හරි පොදුවේ ආයතනයක් ගමුකෝ. දැන් කවුරු හරි ගිහිල්ලා ආයතන ප්‍රධානියාට ඔය සාමාන්‍ය දැන් හොඳ කියන්නේ නෑනේ. කවදාවත් කියනවද සර් මැඩම් මේ අහවලා හොඳට වැඩ කරනවා කියලා? මොකක් හරි කේලමක් නේ කියන්නේ. ස්වාධීන රූපවාහිනිය එහෙම නැතුව ඇති. මං කියන්නේ ඔය බොහෝ නේ එහෙමනේ හොඳ කියනවා ඒ කොහෙවත්. කවදාවත් හිතුවද කල්පනා කරාද අර වෙන කවුරු හරි ගිහිල්ලා මේක මෙහෙම කරනකොට ඒක මට බලපානවා කියලා?. මම ගිහිල්ලා කාගේ හරි කවුරු හරි කරපු යහපත් ක්‍රියාවක් හොඳ වැඩක් ආයතන ප්‍රධානියාට කිව්වොත් එහෙම මේකේ ප්‍රතිඵලයක් මට තියෙයි කියලා. මිනිස්සු ඇඟිල්ල දික් කරනවනේ, අහවලා මෙහෙම කරනවා, අහවලා මේ වැරද්ද කරනවා, මේ වැරද්ද කරනවා. කවදාවත් බලලා තියෙනවද මගෙන් ඒ වැරද්ද වෙනවද නැද්ද කියලා? අපි හොඳද නරකද කියලා දකින්නේ අපි කරන දේද අනුන් කරන දේද? එක දවසක්වත් තියෙනවද අපි කරපු එක වැරද්දක් දැකපු? අපි කරන ඒවා වැරදි නෙවෙයිනේ. වැරදි විදිහට ඒත්තු ගැන්වෙන්නෙම මොනවාද? අනුන් කරන දේ. පුරුදු වෙන්න. අර සත්පුරුෂයා, ඒ කල්යාණ මිත්‍රයා ඔය ඇත්තෝ තුල තියෙන්න ඕනේ. හැම කෙනෙක්ම මෙහෙම හිතනකොට ඒක ප්‍රසාරණය වෙනවා. මගේ පළවෙනි යෝජනාව, කල්යාණ මිත්‍රයෙක් සකස් කරගන්න කටයුත්ත මේ උතුම් වූ නවම්පුර පසළොස්වක් පොන් පොහෝ දින ආරම්භ කරන්න. සරියුත් මහරහතන් වහන්සේ ලෝකෙටම දීපු මහා විශිෂ්ට තව පණිවිඩයක් තමයි උන්වහන්සේ පින්වතුනි රජගහ නුවර පිණ්ඩපාතේ වඩිනකොට උන්වහන්සේලාගේ තිබ්බේ නිහතමානී ගුණය. ඒක ඔය අනුන්ගේ උයනක් කුලියට බලන මනුස්සයෙක් ඉන්නවා. මේ මනුස්සයාට හිතෙනවා සරියුත් මහරහතන් වහන්සේට මොනා හරි ටිකක් පූජා කරන්න ඕනේ. දැන් සරියුත් මහරහතන් වහන්සේ කියලා කියන්නේ මහා ප්‍රඥාවන්ත භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක අගසව්. උන්වහන්සේට ගිහින් කියනවා, හාමුදුරුවනේ මට මොනා හරි පිළිගන්වන්න ඕන උයනට වඩින්න. පින්වතුනි උයනට වැඩියට අර උයන් පල්ලට දෙන්න දෙයක් නෑ. මඩ වෙච්ච වතුර වල විතරයි තිබ්බේ. උයන් පල්ලා අර වතුර ටිකක් අරගෙන කීප වතාවක් පෙරනවා. පෙරලා සරියුත් මහරහතන් වහන්සේට පිළිගන්වනවා. සරියුත් මහරහතන් වහන්සේ ඒක අරගෙන වළඳලා නිකන් හිටියෙත් නෑ. මොකද කෙරුවේ? පැන් පූජාවේ ආනිසංස ගැන පුදුම විදිහට බණ කිව්වා. පින්වතුනි සිත දිව්‍ය ලෝකෙ පිහිටනකම්ම බණ කිව්වා. සරියුත් මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේගෙන් පස්සේ ප්‍රඥාව තිබ්බේ කාටද? සරියුත් මහරහතන් වහන්සේට. හිතන්නකෝ පින්වතුනි, බුදු සසුන තුල ප්‍රඥාවන්තයින් අතර අගතනතුරු මම ලබනවා කියලා. භාග්‍යවතුන් වහන්සේ ධර්ම දේශනා කර කර ඉඳලා වෙලාව ටිකක් ඉක්මවා ගියාට පස්සේ උන්වහන්සේට කායික අපහසුතාවයක් ආපුවාම ඊළඟ කොටස පවරන්නේ කාටද? සරියුත් මහ රහතන් වහන්සේට. මේ ඉතුරු ධර්ම දේශනාව කරගෙන යන්න කියලා. සංසාරේ කොච්චරනම් පින්නතුනේ මේ වෙනුවෙන් පාරමිතා පුරලා ඇද්ද? එක තල්පතක් එක පන්හිඳක් දන් දීමෙන් ආරම්භ කරන්න පුළුවන්. ඔය ප්‍රඥාවන්තයින් අතර අගතනතුරු ලබන්න. ඒ හින්දා යෝජනා කරනවා මේ පින්නතුන්ට මාසෙකට සැරයක්වත් ඔය බැරිද කොපි පොතක්වත් අරන් දෙන්න ළමයෙකුට. පුරුදු වෙන්න. යම් තරමකින් ඇති හැකි අයෙක් ඉන්නවනම් පුරුදු වෙන්න. ඔය බොහොම පුංචි මුදලක් ඉගෙනගෙන උසස් පෙළවත් ලියලා ඉවර වෙනකන් මුදලත් එක්ක කියන්න සමහරට මාසෙට රුපියල් 5000ක් විතර ඇති වෙනවා ඒකට.. සමහරට අපිට රුපියල් 5000 කියලා කියන සාමාන්‍ය දෙයක් වෙන කෙනෙක් වෙන්නත් පුළුවන්. ඒ ආයෝජනය, ඒ වටිනාකම මං එච්චර හරියක් කියන්නේ නෑ. මං කියන්නේ අර එක කොපි පොතක් මාසෙකට සැරයක්. බැරිකමද නොකරනකමද? එකක් දෙන එක නම්බුවට කැලලක් වගේ නම් 15ක් විතර දෙන්න. මං කියන්නේ අර අපි හැමදාම මෙහෙම කරනවා කියලා උදම් මනනවට වඩා ලියන අකුරක් ගානේ පින් සිද්ධ වෙන්නේ කාටද? රුපියල් 200ක් විතරයි නේද ඔකට? මාසෙකට සැරේ. අපේ දැන් ඔය සිගරට් එහෙම බොන කට්ටිය ඉන්නවනම් එක සිගරට් එකයිනේ. ආනුභාවය. ඇයි මේ සංසාරේ අපිට ධර්ම අවබෝධය ගන්න බැරි? ඇයි අපිට අදටත් නමස්කාරය කියනකොට හදවතට එන්නේ නැත්තේ මං මේ බුදුහාමුදුරුවන්ට නමස්කාර කරන්නේ කියලා? මෙතන කාටවත් එහෙම හිතුණාද? මගේ බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. ප්‍රඥාව තියෙන්න ඕනේ. මේ අවුරුදු 30 40ක් නෙමෙයි මේක ජීවත් වෙන්න. උපරිම 70ක් ඉඳිනේ. අවුරුදු 7-800ක් මේකේ ඉන්නවද? කල්ප ගානක් දුක් විඳින මේ ඝෝරතර සංසාරයේ අතරින් අර ලොතරැයියක් ඇදුනා වගේ වැඩක් මේ මිනිසත් භවය ලබනවා කියන්නේ. කන් දෙක ඇහෙනවා. ඇස් දෙක පේනවා. යන්න එන්න කණ්ඩ කතා කරන්න ඇවිදින්න පුළුවන්කම භාග්‍ය වාසනාව ක්ෂණ සම්පත්තිය. සියල්ල අඩු පාඩුවක් නැතුව ලැබිලා තියෙනවා. දැන් තියෙන්නේ අත්ත සම්මා පණීධි චොච්චරයි. අපිට තියෙන්නේ මැනවින් පිහිටන්න පිහිටුවා ගන්න විතරයි. මැනවින් පිහිටා ගැනීම සඳහා ප්‍රඥාව අවශ්‍ය කරනවා. මැනවින් පිහිටුවා ගැනීම සඳහා මොකක්ද? අපව. අපි මනාව පිහිටවීම සඳහා ප්‍රඥාව ඕන කරනවා. ඇයි අපිට බුද්ධං සරණං ගච්ඡාමි කියනකොට හදවතට දැනෙන්න එපැයි නේ මම බුදුන් සරණ යමි කියලා. පන්සිල් ගන්නකොට පුඩු හොරකම් කරනවා නම් මොන බුදුන් සරණක්ද? තියෙන්න එපැයි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියනකොට අර සංසාරේ කවදා හරි ප්‍රාණඝාතය නොකර ඉන්නනේ අපි දන්නවා පන්සිල් ගත්තට පින්නතුනේ කොච්චර ආයාසය කරත් මේ ආත්මෙ ඕක කරගන්න බැරි වෙන්න පුළුවන්. අපි කියනවා මම ප්‍රාණඝාතය කිරීමෙන් වළකින ශික්ෂාපදේ සමාදන් වෙමි. මේක කියනකොටම ඔළුවට එන්න ඕන කුසල සහගත සිතුවිල්ලක්. ආ මම ප්‍රාණඝාතයෙන් වළකිමි කියලා සිල් ගත්තා. වෙනතුනේ ඒ සීලේම ප්‍රමාණවත් හිතේ සමාධියට, ඒ සමාධිය ප්‍රමාණවත් ප්‍රඥාවට. සමතේ වඩන්න ඉන්න ඔබට විදර්ශනාව වඩන්න. අපිට තියෙන්න ඕනේ අර ප්‍රඥාවක්. ඒ ප්‍රඥාව ඇති කර ගන්න නම් ප්‍රඥාව නැති හින්දානේ පින්වතුනි ඔය මිථ්‍යාවට හිත දුවන්නේ. ප්‍රඥාව නැති නිසානේ ලෝකෙට පේන්න පින්කම් කරන්නේ. ප්‍රඥාව නැති නිසානේ මම දැකලා තියෙනවා අර මං ඉතින් මේවා කියලා සමහරුන්ගේ බිස්නස් කැඩෙයිද දන්නේ නෑ. අර පින් පොත් කියලා ගහලා තියෙනවා දැකලා තියෙනවා. ඒකේ ටික් එකක් දාන්න තියෙන. හරි අද බුදුන් වැන්දා. අර කොටු ටික පිරුණා නම් එච්චරයි. ඒක අවසාන කියනවා කොටු වලට හරි වැටලා තියෙනවනම් බැරි වෙලාවත් පොඩි එකෙක් ඇවිල්ලා සේරටම හරි දාගෙන ගියොත් එහෙම සේරම ඉවරයි. උදේට පැන් තිබ්බා. එහෙම මම මේ දොස් පරොස් කියනව නෙමෙයි හොඳේ. අර මෙහෙම ප්‍රඥාව උදා කරගන්න බෑ.. එහෙම අවබෝධයට යන්න බෑ. අර අභ්‍යාසයක් විදිහට කරන්න ඕන නම් ඊට වඩා වෙනස් වැදගත් ක්‍රියාකාරකම් තියෙනවා. තව සිහිය පිහිටුවා ගන්න පුළුවන් විදි ක්‍රම. නමුත් අර වගේ බාල දේවල් කරන්න යන්න එපා. ඒක අපි ඒක බල බල ඉඳලා බැරි වෙලාවත් ගෙදර පොඩි එකෙක් එහෙම කෑ ගැහුවොත් එහෙම පොඩි එකාට බයිනවා. අරක බලලා හිත හදා ගන්නවා. අර අවබෝධය තියෙන්න ඕනේ. මොකක් ගැනද? අවබෝධයක් ඇති වෙන්න ඕනේ, තියෙන්න ඕන. මිනිස්සුන්ගේ ආත්මයක් නැති වෙන්න බලපාන්නේ දොරටු තුනයි. මොනවාද ඒ දොරටු තුන? මහ දෙයක් නෑ නේ. හිතයි, කයයි, වචනයයි. අවබෝධය තියෙන්න ඕනේ. මගේ සිතෙන් මොකක් හරි අකුසලයක් සිද්ධ වෙනවද කියලා හැන්දෑවටවත් මතක් වෙන්න පුළුවන් වෙන්න ඕනේ. අවබෝධය තියෙන්න ඕනේ අර ගන්න පන්සිල් පදයක් ගානේ මම මේක රකිමි කියලා. දැන් මේ කාටවත් නිශ්චයක් තියෙනවද තතියම්පි සංඝං සරණං ගච්ඡාමි කීවද නැද්ද කියලා? එහෙම නොකිය පන්සිල් දුන්නත් ගාණක් නෑ එහෙම. මං කියන්නේ පංච සීලය සමාදන් වෙන එකේ ඉඳන් කවදා හරි සංසාරේ බුදුන් සරණ යන්න, ධර්මයේ සරණ යන්න, සංඝ සරණ යන්න අපිට හොඳ අවබෝධයක් ප්‍රඥාවක් තියෙන්න ඕන. මං කියන්නේ ප්‍රඥාව ඇති කරගන්න කටයුතු කරන්න. ඒකට දැන් ඉඳන් අභ්‍යාස කරන්න. සරියුත් මහ රහතන් වහන්සේ සම්බුද්ධ ශාසනයේ ප්‍රඥාවන්තයින් අතර අගතනතුරු ලැබුවේ එහෙමයි. ප්‍රඥාව නැති වුණාම අපේ හිත්වල ඔය තියෙන මාන්නක්කාරකම නැති වෙනවා. ඇත්තටම අපේ නැද්ද හිත්වල? උදාහරණයක් විදිහට අපි ගමු. දැන් මේ ඉස්සරහ තව පුටු ටිකක් දාලා තියෙනවා. කවුරු හරි අමුත්තන්ට එන්න ඉඳ ගන්න කියලා. දැන් අමුත්තු ඇවිල්ලා පැත්තකින් හිටගෙන ඉන්නවා. සාමාන්‍ය පින්නතුන් ඕකේ ඉඳගෙන ඉන්නවා. එතකොටත් ඇති වෙන්න ඕන සරියුත් මහරහතන් වහන්සේට වගේ හැඟීමක් මොකක්ද? අර කුලියට උයන සුද්ධ කරපු උයන් පල්ලගේ ආරාධනාවට ගියේ. අර මං කියන්නේ හිත කලබල නොවන මට්ටමට අවබෝධයක් තියෙන්න ඕනේ. හිත කුලප්පු නොවන මට්ටමට අවබෝධයක් තියෙන්න ඕනේ. මේක මට මදි පුංචිකම. මගේ රස්සාව ගැන හිතලා මට නිහතමානීකම ඇති වෙන්න පුළුවන් වෙන්න ඕනේ. ඒකයි ප්‍රඥාව කියන්නේ. සරු දේ සරු විදිහට දකින්න. නිසරු දේ නිසරු විදිහට දකින්න. දැන් අපි හිතමුකෝ කවුරු හරි අපිට වඩා පහළ ක්ෂේත්‍රයක ඉන්න රැකියාවෙන්, ආයතනයෙන්, තත්ත්වයෙන්, ධනයෙන්, බලයෙන් ඕන එකකින් අපිට මොකක් හරි ගැන උපදේශයක් දෙනවා කියලා. අපි අහන්නේනේ තමුසේ කවුද මට උපදෙස් දෙන්න කියලානේ. සරියුත් මහ රහතන් වහන්සේ එහෙමද? මං කියන්නේ වෙන මොකුත් ඕනේ නෑ සරියුත් හාමුදුරුවෝ විදිහට එමු කියලා කියන්නේ. එදිනම පැවිදි වෙච්ච නේ අර අවුරුදු 7ක් පමණ වෙච්ච සාමණේරයන් වහන්සේ. ඉතින් කියනවනේ හාමුදුරුවනේ ඔන්න ඔය අඳනේ පොටක් එල්ලෙනවා කියලා. කාටද මේ කියන්නේ? සම්බුදු සසුනේ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේට. කාටද ඒ කියන්නේ? මහා ප්‍රඥාවන්තයින් අතර අගතනතුරු ලාභී උත්තමයාණන් වහන්සේට. හරි නිහතමානීව අඳනේ හරි ගස්ස ගන්නවා පින්නතුනේ. හරි ගස්සගෙන ගිහිල්ලා පොඩි හාමුදුරු හම්බෙලා අහනවා. දැන් හරිද බලන්න. ජීවිතේ හදාගන්න. අර ඉරක් ගහලා පන්තියක් වෙන් කරන්න එපා. මාන්නක්කාරකමක් ඇති වෙනවා එතකොට. අර. සුදුස්සෝ ඇසුරු නිසුරු කරන්න. සිතුවිල්ලකින්වත් අනෙකාව පහත් නම් කරන්න එපා. සිතුවිල්ලකින්වත් අනෙකාව හෙලා දකින්න එපා. වචනයකින්වත් අනෙකා අවතක්සේරු කරන්න එපා. පුරුදු වෙන්න මේවා. සැරියුත් මහරහතන් වහන්සේත් එලෙස මුළු ලෝකෙටම පෙන්නුවා නම් කෙලෙසද ජීවත් වෙන්න ඕන කියලා. අපිට තියෙන්නේ ඒ ආකෘතියට ජීවත් වෙන්න විතරයි. ඒ නිසා උතුම් වූ නවම් පුර පසළොස්වක් පුන් පොහෝ දිනය තුලම ප්‍රාර්ථනා කරන්න පුළුවන්. අද ගෙදර ගිහිල්ලා ඔය හැම කෙනාටම ජංගම දුරකථන තියෙනවනේ. මේ මං කියන්නේ ඔය අනවශ්‍ය දේවල් හොයන වෙලාවේ අනෙකා පීඩාවට පත් කරන්න, අනෙකා අපහසුතාවයට පත් කරන්න තමාගේ ජයග්‍රහණය වෙනුවෙන් අර උම්මත්තක වගේ හැසිරෙනවට වඩා හොඳ නැද්ද? අපේ තරුණ දරුවන්ට, මහත්තුරුන්ට, දුවලට, පුතාලට මම මේ කියන්නේ. බලන්න උතුම් වූ සැරියුත් මහරහතන් වහන්සේගේ ගුණ කොහොමද කියලා. මේ දාස් ගණන් ඒවි. මං නිකමටවත් එකක් කොහොම සර්ච් කරලා කියවලා තියෙනවද? මුගලන් මහරහතන් වහන්සේගේ ගුණයන් කොහොමද කියලා. මං කියන්නේ ඉතින් ඔය එහෙම බලනකොට ජංගම දුරකථනයම ප්‍රමාණවත් පින්වතුනි. ශික්ෂණය ලබන්න. එනිසා එක තප්පරයක්වත් අනවශ්‍ය දේවල් වලට අකුසලයට යොමු කරන්න එපා. එක තප්පරයක්වත් ගෙදර ඉන්නකොට විවේචනයට අඩුපාඩු කියන්න දොස් කියන්න යොමු කරන්න එපා. එක තප්පරයක්වත් ඕපදූප කතා කරන්න අනෙකගේ ගතු කියන්න යොදවන්න එපා. සිතයි කයයි වචනයයි යොදවන්න පින්වතුනි කුසලයටම. මට ඇති වුණු සිතුවිල්ල කුසලයක්ද අකුසලයක්ද කියලා අර වරක් නෙමේ දෙවරක්වත් හිතන්න පුළුවන් මට්ටමට හදාගන්න. මුගලන් මහරහතන් වහන්සේ ඔය පින්වතුනි වක් කරන අතක් දික් කරන සැනෙන් තව් දිසාවට වැඩම කරලා එනවා. මිනිස්සුන්ට පව් පින්වල ආදීනව දැනගන්න. සමහර විට බුදුරජාණන් වහන්සේ දම් දෙසනකොට ඇවිල්ලා දම් සභා මණ්ඩපයට කියනවනේ මේ දේ කරොත් මෙහෙම වෙන්නේ, මේ දේ කරොත් මෙහෙම වෙන්නේ කියලා. බොහෝ දුරට අපිට අදටත් මේ පව් පින්වල ආනිසංස දැනගන්න දේශනාවන් සිද්ධ කරපු උත්තමයා කවුද? මුගලන් මහරහතන් වහන්සේ. වෙනදනේ වක් කරලා තියෙන අත දික් කරන සැනින් වහන්සේනේ. ඉතින් ආ ඒක කියන්න දෙයක් ඇයි නේ? ඉර්ධිමත් භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක. හරි නිහතමානී පින්වතුනි. මුගලන් මහරහතන් වහන්සේ වගේ ඉවසන්න පුරුදු වෙන්න. මුගලන් මහරහතන් වහන්සේ වගේ. අර දන්නව නේද මුගලන් මහරහතන් වහන්සේට අර වැරෙන් ටොක්කක් අයින්නවනේ. වහන්සේ පුදුම විදිහට ඉවසනවා. සංසාරේ කොච්චර ඉවසලා ඇද්ද? ඉවසන්න බැරි නම් ඉර්ධිමත් භාවය ලැබෙනවද? බුදුරජාණන් වහන්සේට පමණක් දෙවැනිව ඉර්ධිමත් භාවය කියන්නේ බලයනේ. ඉවසීමක් නැති කෙනෙකුට බලය ලැබෙනවද? නිහතමානීකම නැති කෙනෙකුට බලය ලැබෙනවද? ඉවසීමක් නැති කෙනෙකුට බලය ලැබුණාම මොකද වෙන්නේ? ඒක වෙන විනාශය හොයන්න බෑ. මුගලන් මහරහතන් වහන්සේ සංසාරේ පුදුම විදිහට ඉවසලා තියෙනවා. පොඩි ප්‍රශ්නයක් අහන්නද ඔය එක්කම? අපි මේ ගෙවල් වල ඉඳන් බලන අම්මලාට තාත්තලාටත් වැදගත්. බණ අහන ගමන්ම කල්පනා කරන්න ඕනේ.. අර අපේ ගෙදර කාටද කේන්ති යන්නේ කියලා ඔහොමම හිතන්න බැරිද? බණ අහන ගමන්ම කල්පනා කරන්න අපේ ගෙදර වැඩිපුරම කේන්ති යන්නේ කාටද කියලා. කට්ටිය පිටිපස්ස බලලා ඉන්නවද කියලා. ඔහොම කල්පනා කරන්න. ඕක එනම් මෝඩකම. ඕක අද ඉඳන් නවත්තන්න. අද ඉඳන්. ඇයි කේන්ති යන්නේ? අය දැන් ඔය ළඟට ඇවිල්ලා අපි ටොක්කක් ඇන්නොත් ඉවසිය හැකිද? මහ දෙයක් ඕනේ නෑ. ඔය ඉස්සරහ හත් අට දෙනෙක් හිටගත්තොත් එහෙම මොකද වෙන්නේ? පේන්නේ නෑ කියලා බෙරි හං දෙනවද? ඉවසනවද? කවදනම් අපි නිවන් දකින්නද පින්නතුනේ? ඉවසනවා කියලා කියන්නේ මන එක දරා ගන්නවා කියන එක. ඉවසනවා කියන්නේ අනෙක දරා ගන්නවා කියන එක. පුරුදු වෙන්න අනෙකව දරන්න. ඔය තව එකක් තියෙනවා. ඉවසනවයි කල් මරනවයි කියන දෙකක් හොඳේ. අර පස්සේ බලා ගන්නම් කියලා කියනව නේද? තව එකක් තියෙනවා එතකන් ඉවසනවලු. ඒක නෙමෙයි මම මේ ඉල්ලන්නේ. ඒක දරා ගන්න පුරුදු වෙන්න. ඒක දරාගෙන අතෑරලා දාන්න පුරුදු වෙන්න. කවුරු හරි අපිට මේක ඉතින් මේක පහසුවෙන් ප්‍රගුණ කරන්න පුළුවන් එකම ආත්මය මොකක්ද? මට පින්නතුනේ මේ අගසව් දෙනම ගැන ඒ උත්තමයන් වහන්සේලා ගැන කියනවා නම් දවසම වුණත් කියන්න පුළුවන්. නමුත් මේ එදිනෙදා මේ අතට අහුවෙන ටික මම මේ පැහැදිලි කරන්නේ, දේශනා කරන්නේ. හොඳට මුගලන් මහරහතන් වහන්සේ ළඟ තිබුණු ඒ ඉවසීමේ ගුණය වචනකින් හෝ සිතුවිල්ලකින් හෝ කිපෙන ස්වභාවය නවත්ත ගන්න මුගලන් මහරහතන් වහන්සේ පිළිබඳව අපි තව ටිකක් දීර්ඝව සාකච්ඡා කරමු. පින්වතුනි, අපි දේශනාවේ පැහැදිලි කරමින් හිටියේ මේ බොහොම දීර්ඝ වෙලාවක් දේශනා කරන නිසා පුංචි විවේකයක් ලබා දුන්නේ අපේ පින්වතුන්ට ඔය කකුල් දෙකවත් පැත්ත මාරු කරගන්නනේ. මුගලන් මහරහතන් වහන්සේගේ උත්තරීතර ගුණයක් වන අපේ ජීවිතයට ගත වෙන සෑම පැයක් ගානෙම අපි මතක් කරන්න ඕනේ, කල්පනා කරන්න ඕනේ ගුණයක් වන මේ ඉවසීම. මේක අද ඉඳන් පටන් ගන්න. දැන් ඔය ප්‍රශ්නයක් එනවා පින්නතුන්ට, කොහොමද ඉවසන්නේ? දැන් ඔය ඇත්තෝ එහෙම දේශනා කරනකොට හිතයි හාමුදුරුවනේ, සමහරු හිතනවා මේ ඔය ගෙවල් වල ඇති වෙන වචන හුවමාරු වලින් පව් සිද්ධ වෙන්නේ ඒවා සාමාන්‍ය දේවල් කියලා. එහෙම කියනව නේද ඔය? අර අපි අතර ඇති වෙනවා ඒවා නම් ඉතින් සාමාන්‍ය දේවල් නේ කියලා කියන. නෑ, ඒවා සාමාන්‍ය නෑ. ඔය කේන්තියෙන් ගෙදර කාට හරි බයින් එක සාමාන්‍යයිද? ආදරෙන්ද බයින්නේ තරහෙන්ද බයින්නේ? අය මේ දැන් ඔය තෝ කියලා කතා කරන්නේ ආදරේ හිතුණාමද කේන්ති කියපුවාමද? අර යාළුකම වැඩි වුණාම එහෙම කතා කරන වෙන්න පුළුවන්. නමුත් පින්නතුනේ අර හදවතේ ඇති වෙන ද්වේෂ සහගත සිතුවිල්ලේ ප්‍රතිඵලය තමයි එළියට එන්නේ මොකක්ද? වචනයක් තුලින් එන්නේ.. ඒ හින්දා අර කල්පනා කරන්න මේ හැම පිට වෙන වචනයක්ම මෛත්‍රී සහගතවද පිට වෙන්නේ නැද්ද කියන එක. ඉවසන්න බැරි වුණාම ඒකේ තියෙන ආදීනවත් මුගලන් මහරහතන් වහන්සේ මැනවින් ලෝකෙට පෙන්නුවා. උන්වහන්සේ මේවා මුළු ලෝකෙටම දේශනා කරා. මහා සෘද්ධිමත් භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක. පින්වත්නි මේ පිරිනිවන් පෑවේ කොහොමද? ඇත්ත දන්නවනේ අර උණු සහල් ගානට ඇඟ තලලා හොරු ඇවිල්ලා ගෝණියකට දාලා විසික් කළා ගියානේ අන්තිමේ ප්‍රාතිහාර්යයෙන් අවසර අරගෙන භාග්‍යවතුන් වහන්සේගෙන් පිරිනිවන් පෑවේ. ඉවසන්න බැරි වුණාම ඒකේ තියෙන වේදනාව ඒකේ තියෙන මෙහෙම දේශනා කරන්න පින්වතුනි අපි කියන හැම වචනයක් ගානෙම ගෙවන්න එපැයි. කියන කරන සෑම දෙයක් ගානෙම අපිට මුහුණ දෙන්න වෙන තැනක් තියෙනවනේ. ඒ නිසා අධිෂ්ඨාන කරගන්න මේ නවම් පුර පසළොස්වක් පුන් පොහෝ දිනේදී ඉවසීමෙන් නිහතමානීකමෙන් මේ ගුණයන් මුළු ලෝකෙටම පෙන්නපු උත්තමයන් තමන්ගේ බලාපොරොත්තු සමෘද්ධිමත් කරගත්ත දවසේදී අපිත් අධිෂ්ඨාන කරමු. මේ ලෝකේ සිතෙන් කයෙන් වචනයෙන් මේවා අසංවර වෙන කිසිම දෙයක් මට සිතුවිල්ලකින්වත් පහළ වෙන්න ඉවසන්න බැරිම කාගේ දේවල්ද? අනුන්ගේ කුණු ගොඩවල් නෙමෙයිද? අපේ ඒවා හැම එකක්ම අපි ඉවසනවනේ. ද්වේෂය සැකය කියන මේ සිතුවිලි පවා පහළ වෙන්නේ කවුරු මතද? ඇත්තන්ට කවදාවත් ඔය ඇත්තෝ ගැන හිතලා කේන්ති ගියපු දවසක් තියෙනවද? මං නිකන් කියනකොට කල්පනා කරන්නකො. මේක ඇවිල්ලෙන්නෙම කාටද? මොකටද ලැජ්ජ නැද්ද අනුන්ගේ දේවල් හොයන්නේ? අනුන්ගේ දේවල් වලට කලබල වෙන්නේ. අද ඉඳන් පුරුදු වෙන්න. ප්‍රගුණ කරන්න. අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා අසංඛ්‍ය වූ කල්ප ලක්ෂයක් පෙරුම් පුරති. අපි පාරමිතා පුරන්න ඕනේ. සමහර විට බොහොම පොඩි දෙයයි. බොහොම පුංචි දෙයක් තියෙන්නේ. මම ඔය කියපු ඉවසීම ප්‍රගුණ කරන මහා ගුණය සමහරට අපට ජීවිතේ ඉවසන්න වෙන්නේ පින්වතුනේ තප්පර දෙකයි. හොඳට මතක තියාගන්න. ගෙවුණු තප්පර දෙකක් ගැන මැරෙනකන් විඳවන්න වෙනවා. තප්පර දෙකක් ඉවසන්න අපොහසත් වුණු තැන අපිට අර දේශනා කරලා තියෙන ඔය අවුරුදු 4ක් විතර ඇති දැන්. මං කොහොමත් ඔය බන්ධනාගාරවල දේශනාවලට වැඩියාම මරණ දණ්ඩනය නියම වුණු උදවිය ඉන්නවනේ. ඇයි එහෙම වෙලා තියෙන්නේ? බන්ධනාගාර අධිකාරිවරයෙක් කියනවා හාමුදුරුවනේ ඔය සාමාන්‍යයෙන් අහලා බලනකොට හැම කෙනෙක්ම කියන්නේ මිනිත්තුවක් ඉවසපු නැති එක. ඉවසන එක පුරුදු වෙන්න ඕනේ. සිත කය වචනේ ක්‍රියාත්මක වෙන්න. පෙර වගේම අපිට සිතුවිලි පහළ වෙන්න ඕනේ මේ ආස්වාදය විඳින්න කලින් අර ආදීනව කොහොමද කියලා බලා ගන්න. මොකක හරි කමක් නෑ. සිතුවිලි සංතෘප්ත කරගෙන ආස්වාදයක් විඳිනවා. මේක විඳින්නකොටම මතක් වෙන්න ඕන මොකක්ද ආදීනව කියලා. ඒක හිතන්න ඉවසීමක් තියෙන්න ඕනේ. අර අධිකාරිය කියන හාමුදුරුවනේ මේ මරණ දඬුවම නියම. අර දන්නව නේද? අර කොල්ලට වීල් බ්‍රෂ් එකෙන් ගැහුවේ තාත්තා. දෙපාන්දර එළියට බහිනකොට ගලක් හරි මොකක් හරි අරගෙන පැටියා අතුල්ලනවා වාහනේ. යකු යන්නේ නැද්ද? ගෙවල් වල කොච්චර උදේට කේන්ති යනවද ළමයි ලෑස්ති කරවන්න? නැගිට්ටවන තැන ඉඳන් ලේ ටික පිචි පිචි නෙමෙයි තියෙන්නේ. ළමයි බුදි අම්මලා තමයි කේන්ති ගන්නෙ. පුරුදු වෙන්න. පුපුරන්න එපා. වෙනද ඒ මොහොත තුල මරණය සිද්ධ වුණොත් එහෙම. වෛරෙන්නේ මැරෙන්නේ. කේන්ති නම් ගන්න එපා. තාත්තා එළියට බහිනකොට පොඩි එකා කාර් එක අතුල්ලනවා. ඩිකිය ඇරලා අතේ තිබ්බ බඩු මුට්ටු ටිකක් දැම්මා. එතකොට වීල් බ්‍රෂ් එක තිබ්බේ හරියටම උඩ. කොල්ලට ගැහුවා. ඒකම මරණයට හේතු වුණා. පොඩි දරුවා ලියලා තිබ්බේ මොකද්ද? මම මගේ තාත්තට හරි ආදරෙයි කියලා ගල් කැටෙන් ඇඳලා තිබ්බේ. මිනිත්තුවක් ඉවසලා අනිත් පැත්ත හැරිලා බැලුවා නම් මොකද වෙන්නේ? ඉවසන්න. ජීවිතේ ඉවසලා ඉවසලා බැරිම තැනක් එනව නේද? එතනදි කියලා අරනවද නෑ? ඉවසලා ඉවසලා බැරිම තැනක් ආවම එතනදි තව ටිකක් ඉවසන්න. සත්තයි සැනසීමක් තියෙනවා පින්නතුනි. පුදුම සැහැල්ලුවක් දැනෙන්නේ. කවුද මේ ගුණය මුළු ලෝකෙටම අපිට පෙන්වුවේ? ඒ උත්තමයාණන් වහන්සේ මුගලන් මහරහතන් වහන්සේ. උන්වහන්සේලා මොකක්ද අපිට මේ පෙන්නුවේ? මේ දේ හොඳයි, මේ දේ නරකයි, මේ දේ සරුයි, මේ දේ නිසරුයි, මේන් ආධ්‍යාත්මික ගමන් මාර්ගයට මෙහෙම හේතු වෙනවා කියලා. ඒ උත්තමයෝ අපිට පාර පෙන්නුවා. ඉවසන්න පුරුදු වෙන්න. ඔය මේ පැතිවල මත්ද්‍රව්‍ය කතන්දරෙත් වැඩිනේ. සමහරක් වෙලාවට කියනවා හාමුදුරුවනේ, මිනිත්තුව ඉවසන්න බැරි වෙච්ච එකේ ප්‍රතිඵලය අපූර්වට කියලා තියෙනවා. ඔය අහවලාට මේ දේ නොකර හිටියා නම් මම එදා මම හරි සැනසීමෙන් ඉන්නවා කියලා. අවසානයේ පිරිත් කියන්න ගියපුවාම ලෙඩ්ඩුන්ට මිනිස්සු පාපෝච්චාරණය කරනවා. ඉවසන්න. මැරෙනකොට මතක් වෙන්න නරකයි කියපු එකදු අකුසල සහගත වචනයක්වත් ජීවිතේට තියෙන්න ඕනේ. මැරෙනකොට මතක් වෙන්න ඉවසන එකේ ප්‍රතිඵලය අනුන්ගේ හිතක් රිදෙන්න තෝවත් කියලා නෑ කියලා මිනිස්සුන්ට තියෙන්න ඕනේ. මං ඉතින් ඕන තරම් මේව දේශනා කරනවා. මිනිස්සුන්ට අවසානයේ මතක් වෙන්න ඕන ඉවසන එකේ ප්‍රතිඵලය දැනෙන්න ඕනේ. හිතක් රිදෙන්න මං කාටවත් කුණුහරුපෙන්වත් කතා කරලා නෑ කියලා. මිනිස්සුන්ට කල්පනා වෙන්න ඕන. මේ සේරම මුගලන් මහරහතන් වහන්සේ අපිට හරි අපූර්වට පෙන්නුවා. අසංකේය වූ කල්ප ලක්ෂයක් පෙරම් පුරාගෙන ආපු ගමනේ සීල සම්පන්න භාවයේ තියෙන වැදගත්කම, අම්මට තාත්තට සලකන නොසලකන එකේ තියෙන වැදගත්කම. ඔය කේලම් අහන්නත් එපා. ඒකත් උන්වහන්සේ පෙන්නුවා. අනෙකා ගැන තව කෙනෙක් කියන එව්වා රුචි කරන්න එපා. හොඳට හිතලා බලලා තීන්දුව තීරණ ගන්න පුළුවන් මට්ටමට ඉන්න.. මං ආශිර්වාද කරනවා මේ සියලු දෙනාට මේ ආත්මය තුල ඉවසීම නිහතමානීකම වර්ධනය කරලා සීල සම්පන්නව ගත කිරීමට තුනුරුවන්ගේ ආශිර්වාදයේ ශක්තිය ධෛර්යය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. අවසාන කාරණය. මොකේටද තවත් ඉවසන්න ඕනේ? ඔය සමහරු කියනවා නේද ඔය මං මේ ඉවසගෙන ඉන්නේ කියලා ඇතුලේ පැහැවෙනවා. ඒ එහෙම එපා. අර සමහරු කරන්න දෙයක් නැතිකමට ඉවසනවා. එහෙම මට ඇහිලත් තියෙනවා මං ඒ කියන විදිහටම කියන්නද ඕන. ඒ අඩේ මට ඕක මරන්න පුළුවන් නම් මං මරනවා, කරන්න දෙයක් නැතිකමට මේ ඉන්නේ කියනවා. ඔය කියනව නේද පුපුර පුපුර කණ්ඩ කියලා කියනවනේ. කවුද කන්නේ? ඉවසන්න. කණ්ඩ හදන්න එපා. කනවා සංසාරේ කවදා හරි. කවදා හරි ඔක කරන්න වෙනවා. දැකලා තියෙනවද අර බල්ලෝ පූස පැටව් ගහපු ගමන් හපලා කනව නේද? සමහරක් ඒවා. කියන්නේ එහෙම නම් කනවා කියලා තෝ. මොකද වෙන්නේ? කියන වචනයක් ගානේ ගෙවන්න වෙනවා. සීල සම්පන්න වෙන්න සත්පුරුෂයෝ විදිහට ගත කරන්න. මේ යුගයේ මේ අවදිය බෞද්ධ ප්‍රබෝධයක් ඇති වෙලා තියෙන යුගයක්. මේ යුගයේ මේ අවදියේ බෞද්ධ ප්‍රබෝධයෙන් ආලෝකයෙන් ශ්‍රී ලංකා දීපයම බබලන යුගයක්. ලොකු කුඩා භේදයකින් තථාගතයන් වහන්සේගේ ධර්මය ශ්‍රවණය කරන්න අපේ තරුණ මහත්තුරු ඇදෙන එක්කහු වෙන යුගයක්. මේකට සුපුරුදු පරිදි ඔය හොඳ රුකුලක්, හොඳ උත්තේජනයක්. මේ ධර්මයේ බැබලෙනකොට ඒකට හොඳ ශක්තියක් වෙන්න ස්වාධීන රූපවාහිනිය පුදුම විදියට කැප වෙනවා, කටයුතු කරනවා. තරුණ දරුවන්ගේ හික්මීමට පුදුම විදියට සියදිවි නසා ගන්න එක තියෙනවනේ. මේ සේරම කල්පනා කරලා අපේ ස්වාධීන රූපවාහිනී කාර්ය මණ්ඩලය අපේ සියලු දෙනාම මේ පස්වෙනිදා පෙබරවාරි 5 උදේ 8ට විහාර මහාදේවි උද්‍යානයේ අපූර්ව වැඩසටහනක් දාගත්ත මාත් එක්ක. තරුණ දරුවෝ අරමුණු කරගෙන ඉවසීම තියෙන්න ඕන කාටද? තරුණයන්ට. දරා ගන්න එක තියෙන්න ඕන කාටද? තරුණයන්ට. නිහතමානීකම තියෙන්න ඕන කාටද? තරුණ කාලේ තමා මේවා පුරුදු කරන්න ඕන, ප්‍රගුණ කරන්න ඕන. ඒ නිසා අපේ අම්මලා තාත්තලා ගෙවල් දොරවල් වල පින්වතුන් උදවිය තරුණ දුවලා පුතාලා මමත් මේ කටයුත්තට මැදිහත් ඉන්න වෙලාව නිසා මේක මේ වෙලාවේ මතක් කරන්නේ. මේක ප්‍රචාරය කරගන්න හොඳ අවස්ථාව. විහාර මහාදේවි උද්‍යානයේ තරුණ දුවලා පුතාලා අම්මලා තාත්තලා සේරම එන්න. බුදුහාමුදුරුවෝ උගන්වලා තියෙන ඉවසීම, උන්වහන්සේ උගන්වලා තියෙන සීල සම්පන්න භාවයට පත් වෙන්න ඕන විදිහ, සත්පුරුෂයෙක් විදිහට ජීවත් වෙන්න, මෛත්‍රී සහගත මනුස්සයෙක් විදිහට ජීවත් වෙන්න, ආදරණීය චරිතයක් විදිහට ජීවත් වෙන්න, අර අහවලා හොඳයි කියන එක හැම තැනින්ම ඇහෙන කෙනෙක් විදිහට ඉන්න, පීඩනයෙන් ආතතියෙන් දුර වෙන්න බුදුහාමුදුරුවන්ගේ දේශනාව ශ්‍රවණය කරන්න. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. අපිට ධර්මයෙන් තොර සරණක් නෑ. මේ පෙබරවාරි 5 වෙනිදා උදේ 8ට විතර ඊට කලින් එන්න 8ට පටන් ගන්න වෙනවා. මට එදාට තව දේශනා තියෙනවා. මේ. උදෑසනම විහාර මහාදේවි උද්‍යානයේ බණ ටිකක් අහන්න පුළුවන්. මේ ව්‍යායාමය සමාජ යහපතත් සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතියත් වෙනුවෙන් බුදුරජාණන් වහන්සේ පවරපු නේ චරත භික්ඛවේ චාරිකම් බහුජන හිතාය බහුජන සුඛාය, බොහෝ ජනතාවගේ හිතසුව පිණිස දේශනා සිද්ධ කරන ගමනේ එක පියවරක් පස්වෙනිදා විහාර මහාදේවි උද්‍යානයේ බණ අහන්න ආපු මේ අම්මලා තාත්තලා සියලු දෙනාටම ස්වාධීන රූපවාහිනියේ මාධ්‍ය අනුග්‍රහයෙන් සිද්ධ කරපු මේ විහාරස්ථානයේ ධර්ම දේශනාව සසර ගමන තුල ඉවසීම නිහතමානීකම ඇති කරගන්න ශක්තියක් වේවා. සත්පුරුෂයෝ විදිහට ජීවත් වෙන්න අවශ්‍ය කරන ධෛර්යය ලැබේවා. සාදු සාදු සාදු. සියලු දෙවියන්ට මේ පින් අනුමෝදන් වේවා. සියලු මළගිය ඥාතීන්ට මේ පින් අනුමෝදන් වේවා. රට ජාතිය ආගම සම්බුද්ධ ශාසනය රැකපු රකින අභීත රණවිරුවන්ට මේ පින් අයිති වේවා. සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න මේ පින් අපට පාරමිතාවක් වේවා. සාදු සාදු සාදු. සියලු දෙනාටම තෙරුවන් සරණයි..